සමපෝෂ කියන්නේ පොඩ්ඩ වගේම ලොක්කොත් ආස කරන කෑමක්නේ. ඔන්න ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් බලන්න යන්නේ සමපෝෂ වලින් රසම රස මුරුක්කු හදන්නේ කොහොමද කියලයි. එන්න අපි දැන් මේක හදන්නේ කොහොමද කියලා බලමු. අවශ්‍ය ද්‍රව්‍ය ග්‍රෑම් 200 සමපෝෂ පැකට් එකක්, හාල් පිටි ග්‍රෑම් 100ක්, බටර් මේස හැඳි 2ක්, කඩල පිටි ටිකක්, ලුණු සහ මිරිස් කුඩු. සාදා ගන්නා ආකාරය. පළමුවෙන්ම මේ සියල්ලම මද රස්නේ වතුරෙන් අනලා අතේ නොඇලෙන පදමට ගන්න ඕනේ. ඊට පස්සේ මුරුක්කු වංගෙඩියෙන් හරි පයිපින් බෑග් එකකින් හරි කෙලින්ම රත්වණු තෙලට වත් කරගෙන සාමාන්‍ය ගින්දරෙන් බැද ගන්න ඕනේ. හරි ලේසි නේද? ඔයාලත් එහෙනම් අද අපි කිව්ව මේ සමපෝෂ රෙසිපි එක ගෙදරදී හදලා රස බලා ගන්න. ඉතින් අද අපි ගෙනාපු මේ වීඩියෝ එක ඔයාලට හුඟක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා අපි හිතනවා. මේ වගේ තවත් අලුත් වීඩියෝස් නරඹන්න අදම අපේ channel එක subscribe කරගන්න.